Hello guys, කොහොමද ඔයගොල්ලන්ට? මං හිතනවා ඔයගොල්ලෝ හොඳින් ඇති කියලා. අපි පෝලා YouTube channel එකෙක් මම අද කතා කරන්න හිතුවේ මේ දවස්වල ධවල පත්‍රිකාවක් නිකුත් වෙලා තියෙනවා. ඒක ගැන කතා බහ වෙනවා හැමතැනම. මොකද්ද ඉස්සරහට වෙන්න යන්නේ, දැන් ඇවිල්ලා ඉන්න අයට මොකද වෙන්නේ, එන්න ඉන්න අයට මොකද වෙන්නේ, මේ වගේ දේවල් හැමතැනම කසුකුසු යනවා. නමුත් මෙතන විශේෂයෙන්ම කියන්න ඕනේ මේ ධවල පත්‍රිකාවක් කියලා කියන්නේ මේක යෝජනා කිහිපයක් විතරයි. නමුත් තාම මේක මෙහෙම කරනවාමය කියලා කොතනකවත් කියලා නෑ. නමුත් මේවා ඉදිරියේදී ක්‍රියාත්මක වෙන්නත් ඉඩ තියෙනවා, නොවෙන්නත් ඉඩ තියෙනවා. සමහර විට එක එක සංශෝධන එක්ක මේගොල්ලෝ ඉදිරියට ඒවා ක්‍රියාත්මක කරන්නත් ඉඩ තියෙනවා. ඒක නිසා දැම්මම අපි හැමෝම පැනික් නොවී ඉමු, ටිකක් බලාගෙන මොකද්ද මේකේ වෙන්නේ කියලා. ඉතින් මේක මතක් කරන්න තමයි මේ මම අද වීඩියෝ එක කරේ. මොකද හැම තැනම කතා බහ වෙනවා මේ ගැන. ඒක නිසා අපි දැනට කවුරුත් පැනික් නොවී ඉමු. අපි බලමු මොකද්ද ඉස්සරහට වෙන්නේ කියලා. මේක යෝජනා කිහිපයක් විතරයි. සමහරට මේක සීයට සීයක් මේ විදිහටම සම්මත වෙන්නත් ඉඩ තියෙනවා. සමහරට මේකේ පොඩි පොඩි එඩිට් වීම් ඉදිරියට වෙන්න ඉඩ තියෙනවා. මේ වගේ මොනවා වෙයිද කියලා ඉතින් අපි බලාගෙන ඉමු. අපි සුබවාදීව හිතමු මේ ගැන නේද? එහෙම තමයි කියන්න තියෙන්නේ. එහෙනම් එකතු වෙලා ඉන්න අපේ පෝලා YouTube channel එකත් එක්ක තව තවත් අප්ඩේට් අපි ඉස්සරහට ලබා දෙන්නම්. එහෙනම් සුබ දවසක්. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.